Malinga, Mr. Lloyd, me yojana wagena ave. Umba gena kochchara viswasayak tiyenne sada. Umbada kochchara piliganeemak tiyenawada. Lochanawa merikalot me serama dewal aithi wenna kaatada? Umbada rajik wage inna puluwa. Ube prashna serama iwarai. Anne nisa me gena hondata hitala balla thirnayak ganin. Mata ikat air no, amma da turut dewa yang berundur mari karena kita hitam kan tamai manggilin tortu besi. Berundur ke prasnya apa bisa dengan sama hari itu berundur itu berhasil atau tidak? Mereka ingin sekarang jiwitnya agar udah ugar neka. Atau mungkin orang mereka pingat itu berak paling ke. Hello. Hello. Mata Mr. Malinga ridika katha karanna den. Kawuda me? Ma Mr. Malinga ge yaluwek. Nam mokadda? Mang Venuri. Venuri? Udah kini halo halo Malinga muka dani waktu ini muka dulu nih iya harus indah mau ngaduk call kan try karena kok muka dulu lagi ini Phone nega bima mahila, me offuna ekadeng onnu enne, offila. Kohendu me number ko hagatte. Oya kohe hitiya, mang oya inne tane hoya ganna Malinga. Hari, mama deng office yana, mama office kar gila ora call lag ganna, okay? Onne warad dande pa, mato adi kiane lokku vistarayak tiyenawa. Apa ya, Mama? Puncir wedding party agan share melasti karna. Oyaat tiennye, idaat basement kene kekka enna vitarai. Mata apa ya, Mama? Kewa weddingnya kagan na, oyaat puluan dawasa kahan nikela. Hebei sumanu dekker kalian dini aku ni kewa. Hari hari mandeng maru visari kita kolya agan nangko? Hari hari, Mama balagi nih nama, ehna Mama tiba malingu. Hari hari. Mr. Malinga mana lagi tiernya agani itu? Tamu utterek nih. Mr. Malinga tu pola mah girlfriend kini pun tinna mana? Ya, abah Amerika lana pon tu telan, nang ayu agi daddy Mr. Malinga memang agi ujana agi na. Mak iya nanti orang daddy bisa sekarang nih. Kau hari Mr. Malinga lochna kau Amerika lana kaya metu nol. Ekat loko dayak nih ada. Mr. Malinga kemeti unat. Akka kemeti ane pake Mr. Malinga Amerika ran. Eki ane akka kemeti ane kak mana ada? Nee. Akka kemeti ane. Gimana kerapu deh impas se. Lochana kak kisi mau boy kene kau hissa sekarang nih. Lochana kak kemeti nang ay Mr. Malinga ing mega nih hui. Kohomat tapi daddy kianya kerana dia walapi ta tita gan nabe. Mr. Malinga kena daddy pahdi mingin ne. E pahdi malaba gan nabe Mr. Malinga. Pahugi dawas tiki maapi ta hunga kuda ukara. Hari tapi family kikine kagi. Thank you.
වෙනවා. අපි මෙතන මේ වෙන වෙන දේවල් කතා කරනවා. මාලිංග මං කිව්වනේ වෙනුරුගේ ප්‍රශ්නේ මට බාර දෙන්න. මම මාලිංග වෙනුවෙන් වෙනුරුත් ගෙදර ගිහලා වෙනුරුත් එක්ක මේ ගැන කතා කරන්න. වෙනුරුගේ අම්මත් එක්ක මේ ගැන කතා කරන්න. දැන්වත් ඔය ෆෝන් එක ඔන් කරපන්කෝ. සමහර විට මිස්ටර් ලොයිඩ් උඹට කතා කරන්න ඉඩ තියෙනවා. උඹ ෆෝන් එක ඔෆ් කරන් හිටියන් පස්සේ මිස්ටර් ලොයිඩ් උඹගෙන වැරදි හිතයි. මේ වෙලාවේ මිස්ටර් ලොයිඩ්ගේ හිත රිද්දන්න නම් එපා. හරි. අපිට හොඳටම ලේට් වුණා. යන් ඔෆිස්. බබල මන්දාරිය කින්දලා එන්න. ඔබ වැරදි තීරණයක් නම් ගන්න එපා මචං. මේක ලොකු වාසනාවක්. ඒ වාසනාවට පයින් ගහන්න එපා. මාලිංග. ඔබ ලෝචනාව බැන්දොත් ලෝචනා තික්මට සනීප වෙයි. සසඳි. ඔය හැමදේමත් කැමති මම මෙහෙම වගේ යාළුවෙක් කියලා ඉන්නවා දකින්නද? මන් දන්නවා ඔයාට හැමදාම මෙහෙම ඉන්න බෑ කියලා සේන. මං ඔයාට ආදරෙයි. මං ඔයාට මේකෙම දෙවෙනිම තවරක් කියන්නේ. සේන මමත් ඔයාට ආදරෙයි. හැබැයි ඒ ආදරේ කෙලවර දුකක් නම් ඔයාට මාව හම්බෙන්නේ නැත්තම් ඒකයි මං ඔයාට ආදරේ කියලා නොකිව්වේ. සසඳි මම කවදාවත් තවත් ගිම්හාන කෙනෙක් වෙන්නේ නැහැ. සිහින ඔයා හුඟක් අවංකයි. ඔයා මට හුඟක් ආදරේ. ඒත් මට ඔයාට ආදරේ කරන්න අයිතියක් නැත්තම් ඔර කාගෙන්ද දැන් ප්‍රශ්නෙන්නේ? ඩැඩිගේ. මං ඩැඩිගෙන් ඒව ලැබුවොත්? එපා සිහින එපා. එයා මාව මෙහින් යවයි. කොහෙද යවන්නේ? ඉංග්ලන්. ඉංග්ලන්? ඉංග්ලන් කවුද? අපේ ඩැඩිගේ නෑදෑසේරම ඉංග්ලන් වල. ඩැඩිගේ අයියා ළඟදිම ලංකාවට එනවා කිව්වා. ඩැඩි කිව්වා ඒ අංකල්ට මාව බාර දෙනවා කියලා. ඔයා මේ කාරණාව ඩැඩිගෙන් ගිහින් ඇහුවොත් එහෙම ඒ ගම නික්මන් කරයි. මාලිංග පුතා ගෙදරින් ගියාට පස්සේ කෝල් කරේම නැද්ද නංගි? ඊයේ හවසින් ඉඳලා පොඩි දෙන්න කතා කරනවා. ඒ ෆෝන් ඕෆ්ලු. එහෙනම් ඉතින් මිනිහ ආපහු මෙහෙ නොයෙන්නමයි ගිහිල්ලා තියෙන්නේ. අපි දැන් මොකද කරන්නේ නංගි? මැග්ලි පුංචි අම්මට අයියා කිව්වද? නෑ. මාලිංග පුතාගේ තීරණය වෙනසක් වෙයි කියලා හිතලා මම මැග්ලි පුංචි අම්මට මොනවත් කිව්වේ නෑ. ඔය දන්න සසදේ. ඔගලන් දැලි දැන් මං ගැන හොයන පටන් අරන්. ඒ කිව්වේ? ඊ අපු මෙහෙට ඇවිල්ලා අපේ SM-ගෙන් මං ගැන විස්තරහල් දෙනවා. සිගන අපි හුඟක් පරිස්සම් වෙමු. මට ඔය වැත්තම් ලැබෙන්නේ නැද සසඳි? සිහින අපි එක දෙවියන්ට බාර දෙමු. මම යන්න. යන්න කලින් මට තව එක පාරක් ආදරේ කියලා. මං ඔයාට ආදරේ. ඔයාව මට නොලැබුණත් මං ඔයාට ආදරේ. එහෙනම් සසදී. මං ආ කුමාරි මං ගවර ගන්නවා. ඔයා ඉති මට. ඔබ බයි නේද?
මංගේනම් යන්න. ඔබ මාති මුණා ඔබ මා බඳුනා මිහිඳුන් සලුවෙන් ඔබ මා එහෙනම් ඉතින් නංගිට වෙනුරුලා ගෙදර ගිහිල්ලාම තමයි බලා ගන්න වෙන්නේ. මටත් හිතෙනවා යන්න. හැබැයි නංගි ප්‍රශ්න නම් ඇති කරගන්න යන්න එපා. අනේ නෑ අයියේ. මට ඕනේ මේ දින්න කසාද බැඳලාද නැද්ද කියලා දැනගන්න විතරයි. නංගි යනවා නම් එහෙනම් මාත් එන්නම්. එහෙනම් අපි දෙන්නම යමු. නංගි ගෙවලුත් දන්නවනේ. එහෙනම් අපි යමු. නංගි ගිහලා ලෑස්ති වෙන්නකො. හායි. හොඳයි. වගේ යාළු ගියාද? ඔව් ඩැඩි. මිස්ටර් මාලිංගගේ පණිවිඩයක් ආවද? ඒක තමයි පොඩි දූ මාත් මේ කල්පනා කළේ. තාම මාලිංග ඔෆිස් එකට ඇවිල්ලත් නැහෙනි. ඩැඩි කරපු යෝජනාවට අකමැතිද? ආ ඩැඩි. ඩැඩිට මූණ දෙන්න බර රස්සාවක් දාලා ඇයිද? මාලින් ගෙහෙම ප්‍රශ්නවලට බයේ පැනල යන මිනිහෙක් කියලා මං නම් හිතන්නේ. ඩැඩි මං ડોක්ටර් ජයමානට කතා කරලා ඇපොයින්ට්මන්ට් එකක් අරගෙන කොළඹ ගිහින් අක්කාව පෙන්නන්නද? ඕ පොඩි දුව. ඒක හොඳයි. මං දැමම ડોක්ටර්ට කතා කරන්න. පොඩි දුව. ඔයාට දැන් මේ ගෙදර ලොකු වගකීමක් තියෙනවා. ඔයා වැඩිහිටියෙක් වගේ වගකීමෙන් වැඩ කරන්න ඕනේ. ඔයාට මං කියන දේ තේරෙනවද? ඔව් ඩැඩි. සිහින ගැන හිතේ තියෙන දේවල් අමතක කරන්න. ඔයා ගැන තීරණ ගන්නේ මමයි. යාලුකම ඔයාගේ අනාගතයට හොඳ බති. ගුඩ් ආෆ්ටර්නූන් සර්. ගුඩ් ආෆ්ටර්නූන් සර්ට ගොඩ තේකගේ ඉන්නද? අස්සන් කරන්න ඕන පයිල් තමා තියෙනවා. තියෙනවා පස්සේ බලන්න. සර් එක පයිල් එකක් තියෙනවා සර්. අද අවශ්‍යව යවන්න ඕනේ එකවුන්ට්ස් වලට. ඒක විතරක් සයින් එකක් දාලා දුන්නොත්. හරි හරි තියලා යන්නකො මම බලන්නම් පස්සේ. ෆයිල් ටික මෙතෙන් තියලා යන්න. හරි. මම පොඩ්ඩක් ඔළුව අවුල් වෙලා තියෙන දැන් මම අත්සන් කරලා කතා කරන්නම්. රයිට් සර්.